මචං යාළු පට්ට ටී-ෂර්ට් එකක් ආවා මචං. මේක තමයි බ්‍රෑන්ඩ් එක. මෙන්න බ්‍රෑන්ඩ් එක. මැටීරියල් එක ඉතින් කියන්න දෙයක් නෑ, ගින්දර වගේ තියෙනවා. මචං පාට සෙට් එක බලාගෙන ඉන්න පට්ට ටී-ෂර්ට් එකක් මචං. මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. මේක තමයි බ්‍රෑන්ඩ් එක. ටැග් ලේබල් එක තියෙන්නේ. මේක මචං කෙයා ලේබල් තියෙනවා. එක්ස්ට්‍රා බටන් එක පවා තියෙනවා. හරි. මෙහෙම තමයි මචං ටී-ෂර්ට් එක තියෙන්නේ. මෙන්න පාට ටික බලාගෙන ඉන්න මේ සුපිරි කලර් මචං. මේවා මචං සාමාන්‍යයෙන් කොල්ලන්ට යන් දැක්ක ගමන් හිතනවා මේවා නිකන් අර ෂෙට් නෑ වගේ. ඒ වුණාට මචං ඇඟට දාලා බලපල්ලා පට්ට ලස්සනයි. ඔවත් මචං පාට පෙට්ටියේ තියෙන පාට තමයි ඈ. ඒ හින්දා අරගෙන බලපල්ලා සුපිරි කලර් සෙට් එකක් ඇවිල්ලා තියෙන්නේ මේ. ගින්දර වගේ තියෙනවා මේ වයිට් කලර් එක. ඊට පස්සේ තියෙනවා මෙතන මෙරුන් වගේ නිකන් රෙඩ් එකට පොඩ්ඩක් බර වගේ එකක් තියෙන්නේ. සුපිරිම පාට සෙට් එකක් තියෙන්නේ මෙන්න මේ වගේ ලයින් එකක් යනවා සමහර ටී-ෂර්ට් වල. මේ ගින්දර වගේ තියෙනවා මචං. බලලා ඕන කෙනෙක් ඉන්නවා නම් කෝල් එකක් ගහපල්ලා. මේකේ තොග දෙන්න බඩු තියෙනවා. මේකේ මචං 3XL වෙනකන් එනවා. මේ පාර 3XL ඇවිල්ලා තියෙනවා. සාමාන්‍යයෙන් මහත කොල්ලෝ ඇත්තටම මහත කොල්ලොන්ට බඩු නැතුව තිබ්බේ. මේ මචං බලපල්ලා 3XL කෑල්ලක් මේ. සාමාන්‍ය මහත කොල්ලොන්ට සුපිරි බඩු මචං. මේවා මචං අපි රුපියල් 4500වල් කියන්නේ නෑ. හරිද? හැබැයි අඩුවට දෙන්න මචං මේ කාටවත් නිකන් පහරක් ගහන්න නෙමෙයි මචං. එහෙම අපි කරන්නේ නෑ කවදාවත්. හරිද? අපිට දෙන්න පුළුවන් ගානට මචං අපි දෙනවා. මොකද අපි කාගේවත් එක ගේමක් නෑ මචං. ගේම තියෙන්නේ අපිත් එක්කම තමයි. හරි? මට ගේම තියෙන්නේ මචං මං එක්ක. මං කාගේවත් එහෙම ගේමක් නෑ අපිට මේ මචං. සුපිරිම බඩු ලොකු සයිස් ආ. මේ මහත කොල්ලෝ ඉන්නවනම් ඔන්න එන්න. ඔයාලා හැමදාම බඩු හෙව්වනේ. මේ වගේ ටී-ෂර්ට් සෙට් එකක් එන්නේ. අනිත් එක තමයි මහත කොල්ලොන්ට 2XL, 3XL, 4XL, 5XL, 6XL වෙනකන් හෙට එනවා කොලර් නැති ටී-ෂර්ට් සෙට් එකක්. හරි, රවුන්ඩ් කර ටී-ෂර්ට් සෙට් එකක්. සුපිරි බඩු ටිකක් මං ඒක ආපු ගමන් ඔයාලට පෙන්නන්නම්. බලලා ඕන කෙනෙක් ඇවිල්ලා මචං ෂොප් එකට බඩු දාගන්න. අඳින්න ඉන්න කොල්ලෝ අනිවාර්යෙන් ඇවිල්ලා අඳින්න ගන්න. මහ ලොකු ගණන් නෑ මේවා. අපෙන් ගන්න කොල්ලෝ දන්නවා. බලලා එහෙනම් කෝල් එකක් දෙන්න. එහෙනම් ආදරේ මචං වීඩියෝත් ලයික් කරලා ෂෙයා කරපල්ලා.